ඔයාලා දන්නවද ආදරේ කියන්නේ මොකද්ද කියලා? ඔයාලා දන්නේ නෑ. බලා ගන්න. අයින්දි. එලා. ඔයා මාත් එක්ක සෙට්ද නැද්ද? ද නැද්ද? දැන් හරි දැන් චමිත් එක්ක සෙට්ද නැද්ද? ආ? දෙන්නත් එක්ක සෙට් නැද්ද? උඩත් කැමතිද උඩත් කැමතිද? නෑ ඉවර නෑ. අපිට අරන් එන්න බැරි වුණේ කෙල්ල විතරයි. කෙල්ලව අරන් එන්න. බෝල් එකට ඇවිල්ලා ඉඳා ඉඳා වමන දකුණට අපි. දැන් ගේමට නේ ඇවිල්ලා තියෙන්නේ, මුන් ගහ ගන්න ඇවිල්ලා තියෙන්නේ. මුන් දෙන්නම ගහ ගන්න ඇවිල්ලා තියෙන්නේ. දැන් කේස් ගෑණි කෙට්ට සෙට් නෑ මුන් දැන් ගහ ගන්න වෙන්නේ නෑ ඉතින්. මුන් දෙන්න ඉතින් අද බොනවද දෙන්නත් එක්කම. දුක කියලා බොනවද? ඇඟිලි හය. ඇඟිලි තුනයි හයක තියෙනවා. මේ මිනිහගේ ලව් එක නම් දී දෙන්න දෙන්නේ නෑ. හැබැයි අර වෙල්ලි රත්තරන් මාය ඔය කපන් ගියොත් ඉතින් නෑ නැති වෙයිද දන්නේ නෑ. නැත්තම් ඔය රත්තරන් ටික තියෙනකන් නම් මූට ඉතින් ගෑණියෙක් හොයාගන්න එක මහ දෙයක් නෙමෙයි. This you here, you pay. Ah, how much? How much? You pay. How much? This you. How much? You go the other side. This you pay money. Ah, okay, come. Okay, come. Come, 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 come. This is the where garage. You come. I will. Your vehicle I paint. Come. You ask. Yeah, come, come, come. You come. You come. Ah, you come. Come. Who are you? Ah, I tell you, I'm sorry. Right? Ah? Oh. මේකේ මාර සද්දයක් දාන්නේ. ආ? මං කිව්වා සොරි කියලා. ඔව්. මං කිව්වා සොරි කියලා. පොඩ්ඩක් මේ චුට්ටක් කියලා මුන්ගේ සද්ද බලපන්කෝ අපේ රටට ඇවිල්ලා. බලලා දාපන් ඒ සද්ද අපිට දාන්න එපා. 你妈了个逼，操你妈！啊妈了个逼！ How are you? Ah, I tell you I'm sorry. This is a small touching, small. Small Right? touching. Why? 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 What time why? No, you know us. Mind your language, right? Your language. This is a Sri Lanka. Okay, Okay, no problem. You No mind problem. your No problem. What? This is your country, no problem. You Korea, you Korea. 你妈的，操你妈的！ Get lost, man. 我给他，我怕他， කරුත්ති. මුන්ගේ සද්ද බා, ආ? ආ ඔව්. මේකට ගැව්වා. අකෝ. Okay, no problem. නෑ මේ වාහනේ මං කිව්වා සොරි කියලා. වාහනේ ගාගෙන ගාගෙන ගියා මේකි. ආ? එහෙම ගන්න පුළුවන්ද බං? හම්බ කරන් කන එකට. Your country, no problem. I Sri Lanka. You get lost, man. ආ? 20 years. ආ? 20 years? Yeah. I'm 27 years in Sri 27, Lanka. No My problem. bad. Go, No you. problem. You go, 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 go. Ah? Oh. පිස්සු. Right, right, you go, go, go. Go, go. 你妈的！ Ah, okay, go, go. Go. Ah. Yeah. 操你妈！ Ah. ආ ආ ආ ආ ඇයි? ආ මේ ඔක්කොම බලාගෙන හිටියේ. මේ ඔක්කොමලා බලන් හිටියේ. නම්බර් එක ගන්න, නම්බර් එක ගන්න. ඔව්. I complain නා. I complain. උගේ ඉංග්‍රීසි මගේ ඉංග්‍රීසි දෙකම එකයි. ඌට තේරෙන්නේ නෑ. වෙන අහන් ඉන්න උන්ට තේරෙන්නේ නෑ. හැබැයි ඌ අදහස මේ කරනවා. මගේ ඉංග්‍රීසිත් එහෙමයි. හැබැයි මම එකගෙන අර හම්බ කරන් කන එකට ගහන්න එපා කියන එකට. සමහරක් ඒවා තියෙනවා ගහලා හම්බ කරන ඒවා. ආදරේ කියන්නේ හරියටම මෙන්න මේකට විය යුතුමයි. ඇයි අඬන්නේ දැන්? අම්මා මතක් වෙනවද? අම්මා ආදරේද ඔයාට ගොඩක්? මට වැඩිය අම්මා හොඳයි නේද? මට වැඩිය අම්මා හොඳයිද? ඔයාට වඩා අම්මා හොඳයි. ඔයාට වඩා අම්මා මට ආදරේ. මට ගොඩක් ආදරේ අම්මා. අම්මා එක්කන් එන්න බෑ. අම්මා නෑ අම්මා හරි ආපහු අම්මා එක්කන් එන්නකෝ. හරි අඬන්න එපා දැන්. අම්මට ආදරේද ඔයා? ආදරේ. අම්මට මට ගොඩක් ආදරේ. මම දුකයි. ගිය දවසේ ඉඳලා අර හදනවා මේ හදනවා අරවා ගේන්න යනවා මේවා ගේන්න යනවා. දැන් එද්දිත් මුළු කඩේ භාගයක්ම දුන්න අරගෙන යන්න කියලා. පව් අම්මට දුකයි. කඳුළු අම්මත් කඳුළු තියාගෙන අඬනවා අම්මත්. හරි අඬන්න එපා දැන් හරිද අපි යන් ආපහු. මාත් එක්කම කතා කරනවා මං කුණු හබ දෙයක් කියලා බැහැලා ගිහිල්ලා ඉවරයි. ඒක හින්දාම මං මේ කෑල්ලක්වත් සෙට් වෙන්නේ නැත්තේ. ඔන්න බලමු මහින්ද මහත්තයා කේස් එක මොකද්ද මේ? එදා පටන්ම හැදුණු වැඩුණු අපේ මව් රට ශ්‍රී ලංකා. දන්නාදා පටන්ම ඇහුවේ දුටුවේ පුරුදු යුද්ධයම තමා. යුද්ධය නිමා කළා. කාමය උදා වුණා. රටට නීති වේවා. මහින්ද රාජපක්ෂ ජනපතිතුමා අපට අපේ රට බේරලා දුන්නා. ජනපතිතුමනි නුඹට දීර්ඝායුෂ ලැබේවා. ජනපතිතුමනි නුඹට දීර්ඝායුෂ ලැබේවා. යකෝ මේ මිනිස්සුන්ට පිස්සුද මන්ද බං මේ ඉන්නේ අවුරුදු දෙකක යුද්ධයක් ඉවර කරපු ජනාධිපති කෙනෙක්. උඹලට විහිළුවක්ද මේ මනුස්සයා? බලන් ඒ මීයා ඒ මීට හිනා නවත්තගෙන බිරෝ ඉන්නේ පා වෙලා. අනේ මං ගිහලා වතුර ටිකක් බීලා එන්නම් මෙන්න මේක මේ කාලත් ඉවරයි..